රට හිටපු බාප්පා හිච්චලාගේ ගෙදර ඇවිල්ලා. අයියාගේ කම්මැලි කම යන මට ටීවී එක හරි දාලා දෙන්න තිබුණා. කොහෙද මේ පොඩි සාදේ පයින් ගහලා ඒක කඩලා දැම්මනේ. කිසි දෙයක් පරිස්සම් කරගන්න බෑ අයියේ. ටීවී නෙවෙයි බං, මම ලංකාවට ආවත් හරි තාම සිංහල සින්දුවක් ඇහුවේ නෑ. ආ අපේ හිච්ච හොඳ ගායකයා. හිච්චා. අද කාලේ ළමයි සිංහල සින්දු කියනවා කියලා මොනවද කියන්නේ? කුණුහරුපනේ. අනේද කියන්නේ අයියේ. ඒ කාලේ අපි අහපු සින්දු. රත්නපුරෙන් ගෙන ආ සමන් මල්, ඉරෙන් හඳින් අන්න සින්දු. අපේ හිච්ච පුතා මොනවද දන්න සින්දු? අපේ පියතුමා මට දුන්නා පියතුමාලගේ කාලේ සින්දු තියෙන පීස් එකක්. මම ඒක තමයි අහන්නේ. පොඩි කාලේ ඉඳන්ම අයියේ මම මේකගේ රසාස්වාදය හදනවා. Very good, very good. That is very important. ගෙදර පෙට්ටි ගොඩක් අස් කරනකොට මට හම්බුණනේ පරණ සින්දු CD එකක්. මං ඕක දුන්නා මූට. <laughs> දැන් කාමරේට වෙලා ඕක අහන එකමයි වැඩේ. මම ඒකේ තිබුණු අර ලලලා සින්දුව ඊයේ ඉස්කෝලේ සමිතියේ කිව්වනේ. මට ඒ පාර ප්‍රින්සිපල් සර් කිව්වා හෙට එනකොට පියතුමාවත් එක්කන් එන්න කියලා. ලලලා? අප්පට සිරියකෝ සමස්ත ලංකාවේ වන්නත් දන්නේ නෑ. මේ ටීවී එක කැඩිලා තියෙන වෙලාවේ බාප්පටත් ඇහෙන කියපන්කෝ සින්දුව. ලලලා ලා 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 ලා. හුරු ගතියකුත් තියෙනවා. අංගම්මන සුමන අංගම්මන සුමන. මොකද යකෝ සමිතියේ කිව්වේ? කිළියේ කිළියේ. ගෙදර ටීවී එක කැඩිලා නම් මේ වගේ ඇම්ඩලට සින්දු කියන්න නොදී දාන්න බ්‍රෑන්ඩ් නිව් JVC TV එක buyabuzz.com එකෙන්. සැප්තැම්බර් 30 වෙනිදා හවස 6 ඉඳන් රෑ 12 වෙනකම්. මෙන්න මේ පැය 6 පුරාවට JVC අඟල් 32 LED TV එක රුපියල් 20000ක් අඩුවෙන් රුපියල් 39999කට ඔයාලට ගන්න පුළුවන්. මේකෙම ස්මාර්ට් TV එක රුපියල් 20000ක් අඩුවෙන් රුපියල් 49999කට ටික ටික ගෙවන්න ගන්න පුළුවන්. හැබැයි ඔන්ලයින්ම විතරයි. අනික ගෙදරටම ගෙනෙල්ලත් දෙනවා. දවස මතකනේ සැප්තැම්බර් 30 හවස 6 ඉඳන් රෑ 12 වෙනකම් buyabuzz.com එකෙන්.